350යි. මැස්සොත් යනවා හරි වදේ. හායි, අද අපි කරන්න යන්නේ මැසිව් අන්පැක් එකක්. අන්පැක් කරන එක තමයි ජොලිම වැඩේ. මේ බඩු ටික මං හොයාගත්තේ 350 මෙගා සේල් එකක ගත්ත බඩු ගොඩක්. ඉතින් මුලින්ම ගත්තේ ප්ලාස්ටික් කෑල්ලක් තමයි. නෑ, ප්ලාස්ටික් කෑල්ලත් උවමනා වෙන වෙලාවල් තියෙනවා. 350 නෙවෙයි, රුපියල් 100යි. 100ටත් එතන තියෙනවා බඩු. 350ට දෙකක් ගන්න පුළුවන් දේවලුත් තිබ්බා. මේකක් ඕන වෙනවා. මේකත් ඇත්තටම අපි ගෙදර තියෙනවා. ඒ වුණාට අපි අර ඇඩ්වාන්ස්ඩ් එකක් ගත්තා පොඩ්ඩක්. මේක ඇඩ්වාන්ස් නේ. බෙල්ලක් වුණත් කපන්න පුළුවන්. කොණ්ඩේ කපන්නත් පුළුවන්. මේක තව මං ආසම එකක්. මේක ඇත්තටම ලයිට් එකක්. රීචාර්ජබල් ලයිට් එකක්. මේ අපිට අලවන්නත් පුළුවන් මෙන්න මේවයින්. මේ විදියට. Like this. ඊට පස්සේ අපිට මේක රීචාර්ජ් කරන්නත් පුළුවන්. චාර්ජර් එක හුස්කම් වෙනවා. මේක 350යි. මේක ෂාප්නර් එකක්. ඔයගොල්ලෝ මේක දකින්න ඇති. මං දන්නේ නෑ 350 මෙච්චර දේවල් ගන්න පුළුවන්ද කියලා. මං හිතන්නේ මේක මැද්දට පිහිය දාලා මේ ෂාප් කරගන්න ඕන නම් ඒක කරගන්න තියෙන මම හිතන විදිහට මං දන්නේ නෑ කොහොමද කරන්නේ කියලා. කැවිලා. බෑ මේ අවස්ථාවේ බෑ. අපිට ඔළුව කැක්කුමක් ආවොත් අපිට කොයි වෙලාවෙත් ඔළුව කැක්කුම තියෙනවා. ඉතින් මේක හරි වටිනවා. හැබැයි මේක 350ක් නෑ. 100යි මං හිතන්නේ. 100ක් වගේ තමයි වුනේ. මං නෙමෙයි මේක ගත්තේ. මම නෙමෙයි මේක ගත්තේ. මං කැමති නෑ මේවට ඇත්තටම. මේක හොඳයි. ගොඩක් වතුර බොන්න පුළුවන්. මං දන්නේ නෑ මේ 350ට ගන්න පුළුවන් කියලා වෙන කඩවල් වල ඒ වුණාට හොඳට තෙල් දාලා තියෙන්නේ. හොඳට තෙල් දාලා තියෙන්නේ. මේව වටිනවා 350යි. මේක කියුට් නේ. මං හිතන්නේ 100ට. රුපියල් 100ක් වගේ වෙන්නේ. 50කුයි මිරර් එකකුයි. මාර කියුට්. ගොඩක් වටිනවා. ගොඩක් වටිනවා. ටෙස්ටර් එකක්. අපේ ගෙදර ටෙස්ටර් එකක් නෑ. ඉතින් අපි ගත්තා ටෙස්ටර් එකක්. ඊළඟට මේ කේක් බෝල් එකක්. මං හිතන්නේ කේක් බෝල්. මම ඉතින් ඔය රොටියක් එහෙම හදාගන්න ඕන වුණොත් කියලා තමයි මං හිතලා ගෙනාවේ. රොටි අනා ගන්න එහෙම අපිට භාජන නෑනේ. අපිට උවමනා වෙලාවට භාජනයක් නෑ. ඒත් මේකේ රොටි අනනවා. 350යි. මේක මම අන්පැක් කරන්න ගත්තට මට අදාළ දේවල් හරි අඩුයි. බවුල් එකක් ගත්තා. ඔව් ඉතින් දන්නවනේ. මේව දැක්කොත් එහෙම පිස්සු හැදෙන මිනිස්සු ඉන්නවා මේ ලෝකේ. 350යි. බෙල්ල කපන්නවත් පුළුවන් පිහියක්. මාර තියෙනවා. මම මේ ළඟදී ඔන්ලයින් ඕඩර් කරලා පිහියක් ගෙන්න ගත්තා. ඔයාලට ඒ පිහි සෙට් එක මෙහෙම මෙහෙම නැවෙන. ඒ පිහි සෙට් එකේ 1000 ගාණක්. මේක 350යි. ලාභයි. මං ආසම එක මේක. නිකල් වගේ එකක් මං හිතන්නේ. 350 පොඩ්ඩක් අර වයස පාටයි. කමක් නෑ ඉතින් මොනවා හරි දාන්න පුළුවන් නේ අපිට මේක නේ. දාලා වහන්න පුළුවන්. මං හිතන්නේ මෙතන මම වියදම් කරලා තියෙන හරි පොඩ්ඩක්. ලස්සනයි. 350. 350. සෙට් එකම 2100යි. දැන් මේක ගත්තේ මට නෙවෙයි මේක ගත්තේ අපේ අම්මට. අල වලට මං හිතන්නේ මේකෙන් නම් කැරට් ග්‍රේට් කරන්න පුළුවන්. මාර වටිනවා මේවා. තව මොනවද ගත්තේ? That's it. එච්චරයි. සුපුරුත්තම් බඩු නෑ මුකුත්. උවමනා වෙන දේවල් විතරයි ගත්තේ. මොකද අපි දැන් එහෙමයි. අපි ගෙදරට එන කරන බඩු ගන්න අපි. අපි සුපුරුත්තම් ගන්න. ඕකේ..